අයබෝවන් හැමෝටම. ඉතින් අද මම කියන්නේ මේක ලස්සන කතාවක්. මේ වීඩියෝ එකේ ඉන්නේ මෙන්න මේ චූටි පැටියා. මට හම්බෙන්නේ මම වැඩට යනකොට. ඉතින් මෙයා මට නිතර දෙවේලේ දකින්න හම්බෙනවා. උදේටත් ඉන්නවා, හවසටත් ඉන්නවා. පාරේ හිටියේ ඇතිනේ. ගෙදර යන්න. මොකෝ? Hey. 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 මම දවස් කීපයක්ම කල්පනා කරා මෙයාට ගයක් තියනවද නැද්ද කියන එක. මට තේරුණා අන්තිමට මෙයාට ගයක් නැහැ කියලා. ඉතින් මෙයා පාර පුරා කෑම හොයාගෙන යනවා. දවස් කීපයක් මම මෙයාට කෑම දීලා දුන්නා. ඉතින් මම අන්තිමට කියන්නේ කරා මෙයාට පාරේ ඉන්න අමාරු තත්ත්වයක් තමයි තියෙන්නේ. කෑම හොයාගන්න අමාරුයි කියලා. ඉතින් මම බොහොම අමාරුවෙන් මෙයාව එදා වැඩ ඇරලා එන ගමන් මේ වගේ බයික් එකකට දාගත්තා. ඇත්තටම කියනවා නම් මේක ආව බයික් එකේ ගියන්න හරිම අමාරුයි. පුදුම කට්ටක් කෑවේ. මේක විදිහකට ඉන්නේ නැහැ. ජීවිතේට මෙයාට බයික් එක ගිහලා පුරුදුත් නැහනේ. ඉතින් මෙයා කොහොම හරි කරලා බයික් එක උඩ තියාගෙන අමාරුවෙන් මෙයාව එහෙට මෙහෙට කරගෙන ගියර් කීපයකුත් දාගත්තා. ඒකල එකම වේගකින් හිමීට මාර කට්ටක් කාගෙන මෙයාව ගෙදර ගෙනාවා. නගලන්න නැතුව ඉන්නවනේ ගෙදර යනකම් ඈ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ චූටි පැටියා අපේ ගෙදරට ආවේ.